හැලෝ හැලෝ ඉතින් කොල්ලෝ කෙල්ලෝ සෙට් එක පිළිගන්න. ඉතින් මගේ නිතල වයිට් YouTube channel එකට ඉතින් මේ වීඩියෝ මං කරන්න බොයිස් කලින් ලයිව් එක එන්ඩ් කරලා විනාඩි 15කට 30කට පස්සේ බොයිස් හරිද? මට මං දැනගත් ගමන් තමයි බොයිස් ඉතින් මං ඒ වීඩියෝ එක කරන්න. ඉතින් උඹලා දැනටමත් දන්නේ ඉතින් මොකද්ද වීඩියෝ එක කියලා. ගේම් එකට අලුතෙන් ආපු සුපිරි car flan night club match එක බොයිස්. සුපිරි නයිට් ක්ලබ් මැච් එකක් තමයි බොයිස් ඉතින් ඔයාලට අද බලා ගන්න පුළුවන්. ඉතින් හරි වන් එල කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න එපා මේ ලොබිය අමුතු වෙලා තියෙන. ඉතින් ඒක මං හදාගන්නම් බොයිස්. කොල්ලෝ කෝල් ගන්න එපා කොල්ලෝ. හරි ඉතින් අපි ගිහිල්ලා බලමු බොයිස් ඉතින් මොකද වෙන්නේ කියලා. ඉතින් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති බොයිස්, ඒ කස්ටම් මැප් එකේ කෝඩ් එක. ඉතින් ඔයාලා ඊට පස්සේ මැප් සිලෙක්ට් කරන තැනට ඇවිල්ලා කාෆ්ලෑන්ඩ් කියන එකට ගිහිල්ලා බොයිස් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මැප් කෝඩ් කියලා එකක් තියෙනවා. අන්න එතන ගිහිල්ලා මෙතන බොයිස් තියෙනවා ඔයාලට, එන්ටර් මැප් කෝඩ් කියලා බොයිස්. අන්න ඒ ක්ලික් කරලා මං ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන මැප් කෝඩ් එක කොපි කරන් ඇවිල්ලා මෙතන පේස්ට් කරලා බොයිස් ඔයාලා මේක ප්ලේ කරන්න බොයිස්. ඉතින් මං දැන් සෝලෝ තමයි යන්නේ. ඔයාලට ස්ක්වාඩ් එකක් ඉන්නවා නම් පුළුවන් බොයිස් ක්‍රියේට් රූම් දීලා, ස්ක්වාඩ් එකක් එක්ක යන්න. හරිනේ බොයිස්. ඉතින් මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්, මැප් එක බලන්න පුළුවන් තියෙන විදිය. හරි ඉතින් එය නිකන් 3D ගතියට එහෙම හදලා තියෙන බොයිස් සුපිරි. ඉතින් අපි බලමු බොයිස් ලෝඩ් වුණාට පස්සේ බොයිස් ඉතින් එක වෙලාවකට බැක් වෙනවා බොයිස්. ඉතින් ගණන් ගන්න එපා. ඊට පස්සේ ඔයාලා ආයේ ඔහොම ස්ටාර්ට් දාන්න බොයිස්. ඉතින් ආයේ අප බය වෙන්න දෙයක් නෑ, මැච් එකට ගෙනියනවා. හරි බං එල. ඉතින් අපි ආයේ මැච් එකට ගෙනියනවා බොයිස්. අපි බලමු බොයිස්. මොකද්ද මේ මැප් එකේ අලුත් සීන් එක කියලා. මං වීඩියෝ එකක් දැක්කා බොයිස් අපේ DG gamer ආ වීඩියෝ එකක් දැක්කා බොයිස්. හරිද? බොයිස් ඉතින් මෙන්න මෙහෙම තමයි බොයිස් ඉතින් මැප් එක තියෙන්නේ. හරිද? මගේ සෙටින් එහෙම එහෙන අමුතු වෙලා ඇති. ඉතින් ඒව ගණන් ගන්න එපා බොයිස්. හරිද? ඉතින් මේකේ ආතල් ඉමෝට් වගේ එකකුත් තියෙනවා බොයිස්. ආතල් ඉමෝට් තියෙනවා බොයිස්. ඉතින් ඔයාලට මේ මෙතන, නිකන් එහෙන අමුතු අයිකන් එකක් වගේ එකක් ඇවිල්ලා තියෙන නිකන් මේ දොරක් වගේ. අන්න ඒක ක්ලික් කරන්න බොයිස්. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් බොයිස් ආතල් ඉමෝට් එකක් තියෙනවා මේ. සුපර් ආතල් ඉමෝට් එකක් තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ. අපෝ ඒක අඩෝ මේ බලපන්. අඩෝ, අඩෝ, අඩෝ. අම්මෝ ඒක බං. ආතල් එක බං. අඩෝ මේ ගෑණි එක්ක වගේ වුණානේ බොයිස් එකපාර. හලෝ මං නිතරද ඒක දැක්කේ. අඩෝ මේ ඇවිදින්නත් පුළුවන් බං ඉතින්. අඩෝ දුවන්නත් පුළුවන් බං ඉතින් ඒ මෝට් එක දාලා බොයිස්. අඩෝ ගැම්ම බොයිස් ඒක. ගැම්මක් බං ඉතින් ඒක මේ ගෑණි එක්ක වගේ වුණා බොයිස් එකපාර මේ. අඩෝ පොන්සි එක්ක ඒ වගේ ඉතින්. අම්මෝ ඒක සුපිරිය බොයිස්, සුපිරියම ගරින් ආතල් එකක් දීලා තියෙනවා බොයිස්. අම්මෝ ඒක පහරක් බොයිස්. ඒක පහරක් බොයිස්, පහරක්ම තමයි බොයිස්. බොයිස් ලැග් වෙනවා බොයිස් ඉතින් ඔය ගණන් ගන්න එපා හරිද? ලයිව් එක ඉවර කරලා ආපු ගමන් ඉතින් පොඩ්ඩක් මේවා කරලා පොඩ්ඩක් දන්නේ නැද්ද බොයිස්? ඉතින් අපි බලමු බොයිස් ඉතින් වටයක් දාලා එහෙම නයිට් ක්ලබ් එක පැත්තේ. ඇයි බං කෝල් ගන්න ඉඳපන්කෝ බං පාඩුවේ. අපි ඉතින් නයිට් ක්ලබ් එක පැත්තේ බොයිස් වටයක් එහෙම මේ දාමු බොයිස්. ඉතින් කෝල් එනවා ඉතින් ඒක සාමාන්‍ය දෙයක් නේ බොයිස්. අපි බලමු ඉතින් බොයිස්. නයිට් ක්ලබ් එකේ වටයක් එහෙම දාලා බොයිස් මේකේ. මං ගොඩක් දුරට බොයිස් ගේම් එකේ සවුන්ඩ් මේවා කරලා දායි. මොකද කොපිරයිට් වදී බොයිස් මෙයාට මේ සවුන්ඩ් එකට කොපිරයිට් වදිනවා දන්නේ නෑ බොයිස්. ඒක නිසා ඉතින් අපි බලමු නයිට් ක්ලබ් එකේ වටයක් එහෙම දාලා මොකෝ වෙලා තියෙන්නේ කියලා. ඉතින් සුපිරි සීන් එකක් දීලා තියෙන බොයිස් ඉතින් අපි ඔයාලට පුළුවන් ඉතින් මෙතන පූල් එකේ බහැලා මෙන්න මෙහෙම ජොබෝස් ගහලා පැන්න ගමන් බොයිස් බලන්න පුළුවන්. දණිය ගාඩ විතර තියෙන බොයිස් ගැඹුර උඩ පැන්න ගමන් බොයිස් ඔය එළියේ. ඉතින් අපි ගැම්මට නයිට් ක්ලබ් එක ඇතුළට යන්නේ නේද බොයිස්? ගැම්මට නයිට් ක්ලබ් එක අස්සට යන්නේ නේද බොයිස්? ඉතින් මං සුපිරි වීඩියෝ ක්ලිප් එකක් දාන්න බොයිස්, නයිට් ක්ලබ් එක ඇතුළට ගිහිල්ලා ගත්ත මෙහෙම අස්සට යන සුපිරි ආතල් ටිකක් දාලා තියන්නම් බොයිස්. ඉතින් දැන් මං අස්සට යන නිකන් TikTok video එකක් වගේ සුපිරි ලස්සන වීඩියෝ ක්ලිප් එකක් දාලා තියන්න. ඉතින් ඔයාලා ඒක බලන්න. ඉතින් අපි බලමු මේ වීඩියෝ ක්ලිප් එකෙන් පස්සේ බොයිස් අපි අස්සේ තමයි බොයිස් ඉන්නේ. ඉතින් අපි බලමු ඇතුළට යද්දි ගත්ත සුපිරි වීඩියෝ ක්ලිප් එක. ඉතින් බොයිස් දැක්කනේ බොයිස්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බොයිස් ගැම්මටම අස්සට ආවේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බොයිස් කොල්ල අස්සට ආවේ. අර සුපිරිම සුපිරි ආතල් එකට ඉතින් අස්සෙන් එන ගමන් වීඩියෝ එකක් හදුවා බොයිස්. ඉතින් අපිට පුළුවන් මෙතන ස්ටේජ් එක ඇවිල්ලා බොයිස්. ඩාන්ස් කරන්න සුපිරිම සුපිරි කැපක් ගන්න පුළුවන් බොයිස්. ඉතින් සුපිරිම සුපිරි ආතල් එකක් ගන්න පුළුවන් බොයිස් මෙතනත්. ඉතින් අපි ඩාන්ස් එකක් එහෙම දාමු නේ බොයිස් මෙතනට ඇවිල්ලා. ඉතින් ඩාන්ස් එකක් එහෙම දැම්මේ නැත්තම් වැඩක් නෑ නේ බොයිස් මෙතන. සුපිරිම සුපිරි ආතල් ඩාන්ස් එකක් දාමු බොයිස් ඉතින් මෙතනට ඇවිල්ලා. ආ ඉතින් මෙතනට ඇවිල්ලා ඩාන්ස් දැම්මේ නැත්තම් ආයේ වෙන ඩාන්ස් කොහෙද බං ඉතින්? අපි දාමු බොයිස් සුපිරිම සුපිරි ඩාන්ස් එකක් ගැම්මටම දාමු බොයිස්. බොයිස් ඉතින් දැක්කනේ ඉතින් සුපිරි සුපිරි කොල්ලන්ට ඉතින් සුපිරි සුපිරි කැපක් දුන්න බොයිස් ඉතින් නටලා කරලා කොල්ලන්ට ආතල් කැපක් දුන්න බොයිස් හරිද? ඉතින් අපි බලමු බොයිස් ඉතින් මේකෙත් වටයක් දාලා ඉතින් තාම මොනවාද තියෙන්නේ කියලා. මේක උඩ තට්ටුවට එහෙම ගියා බොයිස්. උඩ තට්ටුව නම් තාම ලොකුවට අම්මට සිරි ඩිසයින් කරලා නෑ වගේ බොයිස්. ඉතින් උඩ තට්ටුව නම් තාම. ඉතින් මෙතන ඇවිල්ලා බොයිස් සැපක් ගත්තා ඒ බොයිස් අපිට. ෂොට් එකක් එහෙම දාන ගමන් සුපිරිම සුපිරි ආතල් එකක් ගත්තා ඒ බොයිස් මෙතන. සෙට් වෙලා එහෙම කට්ටිය. මේ මගුල කෝල් ගන්න විශාල කාර්යයක් බොයිස්. ඉතින් ගණන් ගන්න එපා බොයිස්, කෝල් ගන්න ඉවර වේ. මොන මගුලක්ද බං වෙලා තියෙන්නේ මුට? පිස්සුද බං ගොබ්බයාට? ඇයි බං එක දිගට කෝල් ගන්න මෝඩයෙක්ද බං ඌ? දැන් නම් මට නගිනා බොයිස් හරිද ඌත් එක්ක. අයියෝ බොයිස් එපා වෙනවා බොයිස් වීඩියෝ එකක් කරන්න ගත්තාම මොකෙක් හරි ආතල් කුඩු කරනවා බොයිස්. ඉතින් අපි ඩාන්ස් එකක් දාන් යමු බොයිස් මෙතනින්. ඩාන්ස් එකක් දාන් යමු බොයිස් ඔන්න ඔහම ගැම්මට. ආතල් ඩාන්ස් එකක් දාන් යමු බොයිස්. කොම්ලන්ට ආතල් එකක් දෙන්නත් එපා බොයිස්. බොයිස් යන් යන් අපි අඳුරන නොදකින පැත්තට යමු බොයිස්. එළිය සෙට් නෑ බොයිස් මෙහෙට ඇවිල්ලා බොයිස්. ආතල් එකක් දෙමු බොයිස්. බොයිස් සුපිරිම සුපිරි ආතල් බොයිස් ඉතින් මේක පහරක්ම තමයි. ඔයාලට බලන්න පුළුවන් ඉතින් බොයිස් සුපිරිම සුපිරි ආතල් එකක් තියෙනවා බං ඉතින්. සුපිරිම සුපිරි ආතල් එකක් තියෙනවා මේ ටොයි. මං දැක්ක බොයිස් ඉතින් ටොයිලට් පැත්තක් තිබ්බ බොයිස් මේ හරිද. කොහා මෙන්න තියෙනවා බොයිස් ආතල් එක. සුපිරිම සුපිරි ආතල් බොයිස්. මෙතනට ගිහිල්ලා මෙන්න මේක දැම්මම සුපිරි. මෙන්න බොයිස් සුපිරි. මේකත් අවුලක් නෑනේ. අන්න බොයිස් සුපිරි ඈ. සුපිරිය සුපිරිය බොයිස්. හරි බොයිස් ඉතින් දැන් ඇති බොයිස් ඉතින් අපි මේකෙන් බැක් වෙමු බොයිස්. ඉතින් සුපිරි ආතල් ටිකක් ගත්තා. ඉතින් අනිවාර්ය වීඩියෝ හොඳ නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න බොයිස්. ඉතින් මේ වගේ සුපිරි වීඩියෝස් බලන්න ඕන නැති අපෙන් විතරයි බොයිස්. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න බොයිස්. ඉතින් අර පාපතරේ කෝල් ගන්න බොයිස් ඉවරයක් නෑ බා. ඉතින් හරි ඉතින් වීඩියෝ හොඳයි නේද? ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එක දෙන්න. සබ්ස්ක්‍රයිබ් 250 ගාව බොයිස් ඉක්මනටම. දැන් බොයිස් එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. බයි බයි සෙට් වෙනම ජය වේවා.